My name Ruvini Sachithra. My school Piliyandala Central College. My family 5 members. My hobby my hobby reading. My favorite kottu. My favorite food kottu. දැන් ඇතිනේ. My hobby reading එක කිව්වනේ. කොහොමද මගේ යාළුවන්ට? ඉතින් ඔන්න අද මම ඔයාලට ටිකක් අමුතු පාඩමක් තමයි කියලා දෙන්න යන්නේ. අමුතු කියන්නේ ඉංග්‍රීසි වල ඔයාලා ගොඩක් වෙලාවට හිර වෙන තැනක් ගැන. ඒ කියන්නේ අපි ඉංග්‍රීසි කතා කරන්න ඕනේ. හැබැයි කතා කරන්න දෙයක් නැති වෙනවා. එහෙම නැත්නම් අපි දෙයක් ගැන කතා කරනකොට ටිකක් අපිව හිර වෙන්න බලනවා. අන්න ඒකට මම ඔයාලට හොඳ ක්‍රමයක් කියලා දෙන්න යන්නේ. බය වෙන්න එපා. මම ඔයාලට කරලා පෙන්නන්නම්. එතකොට ඔයාලට මේක තේරුම් ගන්න ලේසි කොහොමද මේ දේ කරගෙන යන්නේ කියන එක. එහෙනම් අපි ගොඩක් වෙලා ගන්න ඕනේ නැහැ. ඉක්මනටම යමු පාඩමට. මොකද්ද මම ඔයාලට අද කියලා දෙන්න යන්නේ කියන එක. හරි. සාමාන්‍යයෙන් අපි ඉංග්‍රීසි කතා කරනවා කිව්වම මුල ඉඳලා පටන් ගන්න කෙනෙක් විදිහට ටක් ගාලා ඔළුවට එන්නේ මොකද්ද? අපි මුලින්ම කතා කරනවා myself ගැන. myself ගැන කතා කරන තමයි මුලින්ම ඉංග්‍රීසි කතා කරන කෙනෙක් පටන් ගන්න topic එක. ඒ කියන්නේ පටන් ගන්නෙ myself වලින්. හරි. myself වලින් හැබැයි අපි මෙච්චර කල් කතා කරලා ඕන තරම් තියෙනවා. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ අපි කතා කරගෙන යන්නේ ටික වෙලාවයි. ඒ කියන්නේ ඇත්තම කතාව කිව්වොත් myself ගැන වුණත් අපි කතා කරගෙන යනකොට අපිට කියන්න දෙයක් නැති වෙනවා චුට්ටක් වෙලාවක් යනකොට. ඒ කියන්නේ අපිට කියන්න දේවල් තිබ්බත් සමහර වෙලාවට කියා ගන්න තේරෙන්නේ නැහැ. නැත්තම් ලොකුම දේ තමයි ඇත්තම කතාව ටිකක් අපි කතා කරගෙන යද්දි මොකද වෙන්නේ? අපිට කියන්න දෙයක් නැති වෙනවා. එතකොට මොකද කරන්නේ? අපි සාමාන්‍යයෙන් කරන්නේ දැන් ඇති මං කිව්වනේ. මං දැන් චුට්ටක් වෙලා කතා කරා. ඔය ඇති මම නවත්තනවා. එහෙමනේ අපි මෙච්චර කල් කරේ නේද? එතකොට එතනින් එහෙම අපි නැවැත්තුවොත් මොකද දන්නවද වෙන්නේ? අපි සාමාන්‍යයෙන් ඉංග්‍රීසි ප්‍රැක්ටිස් කරන කෙනෙක් විදිහට එක දිගට අපි දෙයක් ගැන කතා කරගෙන යන්න බැරි වෙනවා. මොකද අපි නැවැත්තුවානේ. එතකොට අපිට එක දෙයක් ගැන ටිකක් වෙලා කතා කරගෙන කන්ටිනියු කරගෙන යන්න බැරි වෙනවා. ඒකට උත්තරයක් විදිහට අද මම ඔයාලට හොඳ ක්‍රමයක් කියලා දෙන්නම්. ඉතින් මුලින්ම කියන්න ඕනේ මම මේක කියන්න කලින් මම කියලා පෙන්නන්න කලින් මුලින්ම කියන්න ඕන දේ තමයි මේක broken english වලින් මම ඔයාලට කියලා දෙන්නේ. මොකද මුල ඉඳලා අපි කියමුකෝ බිඳුවේ ඉඳලා පටන් ගන්න කෙනෙක් කොහොමද ඉංග්‍රීසි වලට පොඩ බය නැති කරගෙන දෙයක් ගැන නවත්තන්න නැතුව එක දිගට කතා කරන්න කියන එක තමයි මම කියලා දෙන්න යන්නේ. ඒක නිසා කවුරු හරි කෙනෙක් ඉංග්‍රීසි දන්න කෙනෙක් එහෙම නැත්නම් ටිකක් ඉංග්‍රීසි කතා කරගන්න පුළුවන් කෙනෙක්ට ඇත්තම කතාව තමයි මේ සිස්ටම් එක ගැලපෙන්නේ නැහැ. ඉතින් මම මේ ફોකස් කරලා තියෙන්නේ මුල ඉඳලා ඉංග්‍රීසි ඉගෙන ගන්න අය වෙනුවෙන් විතරයි මේ සිස්ටම් එක. මොකද ඇත්තටම කතා කරන්න දෙයක් තියෙන්න ඕනනේ. අපේ ඇඟ ඇතුලේ තියෙන අදහස වචනෙන් දෙකෙන් හරි කොහොම හරි බ්‍රෝකන් විදිහට හරි එළියට දෙන ක්‍රමයක් ගැන තමයි මම ඔයාලට මේ කියලා දෙන්න යන්නේ. ඉතින් සමහර විට ඔයාලට පොඩි නොයිස් එකක් පොඩි සද්දයක් ඇහෙනවා ඇති. මම මේ ලොකු ඇස් එක තමයි මේ වීඩියෝ එක කරන්න ඉතින් ගණන් ගන්න එපා. මම හිතනවා ඔයාලට මම කියන දේවල් ඇහෙනවා ඇති කියලා. හරි. එහෙනම් අපි මෙච්චර කල් කතා කරේ myself ගැනනේ. පොඩි කාලේ ඉඳලා අපි කරගෙන ආපු විදිහටම ඒ myself ඒ විදිහටම මම ඔයාලට මුලින්ම කරලා පෙන්නන්න. අපි කොහොමද කරගෙන ආවේ? ඇයි අපි හිර වුණේ කියන එක ඔන්න බලන්නකෝ මම කතා කරද්දි. හරිද? ඒ කියන්නේ මම මේ කතා කරන්නේ broken english වලින්. අපි බලමුකෝ මොකද වෙන්නේ කියලා. ඔන්න මම කතා කරනවා. හරි. My name Ruvini Sachithra. ඊට පස්සේ I live Piliyandala. My age 26. My age my school Piliyandala Central College. My school තව මොනවද මතක් වෙන්නේ my family members, right? My family members 5 members. My family 5 members. මතක් වෙන්නේ නැහැ කියන්න දෙයක්. තව මොනවද කියන්නේ? my hobby මොනවද මගේ hobby එක ඇත්තටම my hobby කොහොමද කියන්නේ පොත් කියවනවා. My hobby reading. My hobby reading book. My hobby my කියන්න දෙයක් නැහැනේ අප්පා. මොනවද කියන්නේ? My hobby reading එක කිව්වනේ. my favorite food
my favorite කොත්තු my favorite food කොත්තු දැන් ඇතිනේ දැන් ඇති තව කියන්න දෙයක් නැහැ නේ නවත්තලා දාන්න දැන් ඔයාලා බලන්න මට මොකක්ද ඒ උනේ ඕකනේ අපිට සාමාන්‍යයෙන් වෙන්නේ නේද පොඩි කාලේ ඉඳලම අපි ඉංග්‍රීසි කතා කරන්න ගියාම ඔන්න ඔය දේ තමයි වෙන්නේ අපි හිතනවා හරි මගේ නම කිව්වා ගම කිව්වා වයස කිව්වා ඉස්කෝලේ කිව්වා ඔය ටිකනේ ප්‍රධාන ඊට පස්සේ පවුලේ කට්ටිය ගැන චුට්ටක් මතක් කරා එතනින් එහාට අපිව හිර වෙනව නේද ඒ කියන්නේ කියන්න දෙයක් නැති වෙනවා මතක් වෙන්නේත් නැහැ ඇත්තටම කිව්වොත් ඒ කියන්නේ අපේ ඇත්ත දේවල්වත් අපිට මුකුත්ම මතක් වෙන්නේ නැහැ කියන්න ඔන්න ඕකනේ අපිට පොඩි කාලේ ඉඳලා වුනේ නේද? එතකොට වෙන්නේ හිතනවා ඊට පස්සේ අපි හිතනවා මං කියන එක එච්චර මේ අනිත් කෙනාට අහගෙන ඉන්නත් බැරුව ඇති. එක්ක උතනින් නවත්තලා දානවා දැන් ටිකක් කිව්වනේ ඔය ඇති. ඕකනේ අපිට වෙන්නේ නේද? ඉතින් මම කියන්නේ දැන් ඕකනේ අපිට මෙච්චර කල් ඉංග්‍රීසි ටික හදාගන්න බැරුණේ. එක දිගට අපිට ඉංග්‍රීසි කතා කරගන්න බැරුණේ ඔන්න ඕක නිසා. දැන් බලන්නකො මම ඔයාලට ආයි ඒ දෙයම ආයි කතා කරලා පෙන්නනවා නවත්තන්න නැතුව එක දිගට මම ඔයාලට කතා කරලා පෙන්නන්න ඔයාලා පොඩ්ඩක් අල්ලගන්නකො මම මේ කතා කරන පොයින්ට්ස් ටික මොනවද කියන එක මම කියන්නත් කලින් ඒ කියන්නේ මම myself ආපහු පටන් ගන්න කලින් චූටි දෙයක් ඔයාලට පෙන්නන්නම් එතකොට ඔයාලට ඒ දේ මතක තියාගෙන මම කියන දේ අහගෙන ඉන්න පුළුවන් ඔයාලට මතකයි නේද අපි සාමාන්‍යයෙන් පොඩි කාලේ විතරක් නෙවෙයි සාමාන්‍යයෙන් ඒක කරනවානේ අපි අර අපි කියන්නේ ගීතෙන් ගීතේ කරනවා කියලා නේද? ඒ කියන්නේ සින්දුවක් කියනවනේ මම සින්දුවක් කියනවා මම සින්දුව කියලා නවත්තන අන්තිම අකුරෙන් අනිත් කෙනා පටන් ගන්නවා. හරි? ඊට පස්සේ ඒක ඉවර කරපු කෙනාගෙන් ආයි අන්තිම අකුරෙන් තව කෙනෙක් පටන් ගන්නවා. ඕකනේ අපි ගීතෙන් ගීත කරනවා කියන්නේ. එතකොට ඔන්න ඔය සිස්ටම් එකම ඒ කියන්නේ ඔය ගීතෙන් ගීත ක්‍රමේ අපි ඇප්ලයි කරගන්න ඕනේ ඉංග්‍රීසි ප්‍රැක්ටිස් කරන සිස්ටම් එකක් විදිහට. මම ඔයාලට කියලා දෙන්නම්. හැබැයි විශේෂයෙන්ම කියන්න ඕනේ මේක ටිකක් අර ඉන්ටර්විව් වලදී ඊට පස්සේ ටිකක් අර වැදගත් වෙන තැන්වලදී ඔයාලා මේ වගේ දෙයක් කරලා හරියන්නේ නැහැ. මම මේ කියන්නේ ටිකක් අර තනියෙන් ප්‍රැක්ටිස් කරන්න එහෙම නැත්නම් යාළුවෙක් එක්ක හරි ගෙදර කෙනෙක් එක්ක හරි ඉංග්‍රීසි හදා ගන්නවා කියලා ඒ අරමුණෙන් ඉංග්‍රීසි ප්‍රැක්ටිස් කරන කෙනෙක්ට තමයි මේ සිස්ටම් එක දැන් මම මේ කියලා දෙන්නේ. එතකොට ඔයාලට පුළුවන් මේක කරගෙන ගියාම ඇඟෙන් නිකම්ම ඔයාලා දන්න ඉංග්‍රීසි ටික එළියට දාන්න. හරි. දැන් බලන්න මම කරලා පෙන්නන්නම්. මොකද්ද මම මේ කරන්න යන්නේ කියලා බලන්නකෝ. ඒ කියන්නේ මම නවත්තන්නේ නෑ දැන්. එක දිගට කතා කරනවා. ඉස්සෙල්ලා මම කතා කරද්දි මට කියන්න දෙයක් නැති වුණා. දැන් බලන්නකෝ මම මොනව ගැනද කතා කරන්නේ? සමහර අයට හිතෙන්න පුළුවන් මොනවාද මෙයා මේ කියන්නේ. ඒ කියන්නේ myself ගැන කතා කරන්න ගියාම මෙයා මේ වැල්වට අරන් කියවනව නේද කියලා හිතෙන්නත් පුළුවන්. ඇත්ත myself වලට එහා ගිහිල්ලා මම තව ටිකක් දේවල් විස්තර කරනවා. හැබැයි ඔයාලා බලන්නකො මම මේ කරන විදිහ ඉස්සෙල්ලම මම කරලම ඊට පස්සේ එතනින් එහාට ඊටු ටික කතා කරන්න. හරි. අපි බලමුකෝ අපව ඔන්න මම myself ගැන කියන්නේ. හරි. My name Ruvini Sachithra. My age 26. My age. I live Piliyandala. Piliyandala big town. Piliyandala big town. Piliyandala many buildings and Piliyandala police station, post office, hospitals, Piliyandala what else? Schools. My school is Piliyandala Central College. My school is Piliyandala Central College. My school big playground, very nice. Big playground, very nice. My school many teachers. Teachers. My favorite teacher Padmini teacher. My favorite teacher. She teach what? She teach English. She teach English. English. I like English. I want English speak. I don't go English class. I don't go. I watch video. I watch video on YouTube. I watch YouTube video. What else? Many video YouTube. But I watch some small video. I don't like long video. I don't like big video, long video. My favorite
food, my favorite food, string hoppers. String hoppers. My mother string hopper prepare tasty. She can prepare string hoppers tasty. My father like string hoppers. She make my father like. Normally I don't eat rice. I don't like, but my family members like rice. My mother prepare food 3 time. One day my mother prepare food 3 time. දැන් ඔයාලට පේනවද මම දැන් ටිකක් නවත්තන්න නැතුව ඔන්න කියවගෙන යනවා. දැන් ඔයාලා දැක්කනේ මම මොනවද කියෙව්වේ. මම දැන් myself ගැන කතා කරන්න ගියාම හැබැයි myself වලින් මම කොතනටද ගියේ. ගිහිල්ලා ගෙදර අම්මා උයන එක ගැන ඊට පස්සේ අම්මා දවසකට කීපාරක් උයනවද කියන එක වෙනකම්ම මම දැන් කතා කරා. මට විතරක් නෙවෙයි ඕනම කෙනෙක්ට මේ සිස්ටම් එකට කිසිම ප්‍රශ්නයක් නැතුව නවත්තන්න නැතුව එක දිගට කතා කරන්න පුළුවන්. ඒක නිසා මේ සිස්ටම් එක චුට්ටක් ෆලෝ කරලා බලන්නකෝ. ඒ කියන්නේ ඔයාලා ඉවර වෙන වචනෙන් අපහු පටන් ගන්න තව මොන හරි දෙයක් කියන්න. දැන් මම myself ගැන කියාගෙන ගියා. මගේ නම වයස කිව්වා. ඒ දෙකේ විස්තර කරන්න දෙයක් නැහැනේ. ඊට පස්සේ මම කිව්වා I live in පිළියන්දල. පිළියන්දල කිව්වම ඔන්න පිළියන්දල කියන වචනේ ඔළුවට ආවනේ. ඊට පස්සේ පොඩ්ඩක් පිළියන්දල ගැන කතා කරා. පිළියන්දල තියෙන දේවල් ගැන ඔන්න ඊට පස්සේ පොඩ්ඩක් කිව්වා. කියනකොට එකපාරට මම ඉස්කෝලේ මතක් වුණා. ඉස්කෝලේ මතක් කරාම මං ගියේ ඉස්කෝලේ ගැන මම කතා කරා. ඊට පස්සේ මොකද වුනේ? ඉස්කෝලෙන් ආපහු ඉස්කෝලේ හිටපු ටීචර්ස්ලා ගැන කතා කරා. ඔහොම අපිට ගොඩාක් විස්තර තියෙනවා කතා කරන්න. එතකොට අපිට නවත්තන්න කිසිම හේතුවක් නැහැ. ඔන්න ඔය සිස්ටම් එක ඔයාලා චුට්ටක් කරලා බලන්නකෝ. ඒ කියන්නේ ඉංග්‍රීසි වලට එන්ට වෙන කෙනෙක් විදිහට ඉංග්‍රීසි ඉගෙන ගන්න ආසාවෙන් ඉන්න අය විදිහට චුට්ටක් මම මේ කියලා දුන්න විදිහට කරලා බලන්නකෝ. මේ සිස්ටම් එකේ තියෙන හැංගිච්ච දේ තමයි ඔයාලට කිසිම හේතුවක් නැතුව එක දිගට කතා කරන්න පුළුවන් පොඩ්ඩක්වත් නවත්තන්නේ නැතුව. මම මුලින්ම කිව්වේ ඒකයි මේක ඉන්ටර්විව්ස් වලදී ඒ කියන්නේ අර ටිකක් විශේෂ තැන් වලදී එහෙම මේ වගේ දේවල් යූස් කරන්න බෑ. ඉංග්‍රීසි ප්‍රැක්ටිස් කරද්දී තමයි ඔයාලා මේ සිස්ටම් එක ෆලෝ කරන්න ඕනේ. ඉතින් මම හිතනවා ඔයාලට මේ සිස්ටම් එක හොඳටම තේරෙන්නේ නැති කියලා මම කරලම පෙන්නුවේ ඒකයි. ඉතින් වීඩියෝ එක පටන් ගන්න මුලදිත් මම කිව්වේ බ්‍රෝකන් ඉංග්‍රීසි කතා කරනවා කියලා. බ්‍රෝකන් ඉංග්‍රීසි වලින් වචනෙන් දෙකෙන් හරි මගේ ඇඟේ තියෙන අදහස් ටික මම එළියට දෙනවා ඉංග්‍රීසි වචන එකක් දෙකක් හරි පාවිච්චි කරලා. මොකද මම මේ ඇක්ට් කරන්නේ ඇත්තටම බිඳුවේ ඉන්න කෙනෙක් විදිහට. ඒ කියන්නේ පල්ලෙහාම මට්ටමේ ඉන්න කෙනෙක් ළඟට ගිහිල්ලා එයාගේ හිතේ තියෙන දේවල් ටික මම තේරුම් අරගෙන වගේ තමයි මම ඔයාලට මේ කියලා දෙන්නේ. එතකොට ඇත්තටම මේ ලෙවල් එකේ ඉන්න කට්ටියට මේ වීඩියෝ එකේ හොඳ දෙයක් ඔයාලට තේරෙනවා. ඒ කියන්නේ ඔයාලගේ ඇඟට එනවා ඇත්තටම අපි ඉන්නේ මේ ලෙවල් එකේ. එතකොට අපි කොතනින්ද පටන් ගන්න ඕනේ? මොනවද කතා කරන්න ඕනේ? කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාලා ඕනම කෙනෙක්ට බලන්නකෝ මේ වීඩියෝ එක ඉවර වෙනකොට මේ වීඩියෝ එක හරියට බලලා ඔයාලා හරි දෙයක් ගත්තොත් විනාඩි 10ක් හෝ විනාඩි 15ක් ඇතුළත අනිවාර්යයෙන්ම ඔයාලා හිතනවා වගේම එක දිගට ඉංග්‍රීසි කතා කරන එක නවත්තන්න නැතුව ඔයාලට කරගෙන යන්න පුළුවන් විදිහට ඒ ටැලන්ට් එක ඇඟට එනවා. ඉතින් myself විතරක් නෙමෙයි ඕනම ටොපික් එකක් ගැන ඔයාලා මේ විදිහට ප්‍රැක්ටිස් කරොත් ඕනම දෙයක් ගැන ඕනම වෙලාවක් එක දිගට කතා කරන්න පුළුවන්. පුළුවන් නම් ඔයාලා ඕක කරන ගමන් ටික දවසක් යනකොට ෆෝන් එකේ රෙකෝඩින් එක ඔන් කරලා බලන්නකෝ. ඔයාලා කතා කරන දේ රෙකෝඩ් කරලා බලන්න. එක දිගට කතා කරනවා. හැබැයි ඒ දේ රෙකෝඩ් වෙනවා. අන්තිමට ඔයාලා ටික කාලයක් ගිහිල්ලා අහලා බලන්නකෝ ඔයාලා කතා කරපු දේ මොනවද කියන එක. ඔයාලටම සතුටු වෙන්න පුළුවන් මම මෙච්චරක් වෙලා කතා කරා නේද කියන එක. මොකද මේක වැඩිහිටියන්ට විතරක් නෙවෙයි අපි පොඩි ළමයින්ට උනත් කියලා දෙනවා. ගොඩක්ම පොඩි කෙනෙක්ට උනත් මේ සිස්ටම් එක කියලා දෙනවා. ඉතින් එයාලටත් මේක අල්ලගෙන යන්න ලේසි වෙන නිසා. හරි එහෙනම් අන්තිම දේ විදිහට මම කියන්නම් මේ වීඩියෝ එක ඔයාලා ඉවර වෙනකන් බලලා වීඩියෝ එක පොඩ්ඩක් ස්ටොප් කරලා චුට්ටක් විනාඩි 5ක් අරගෙන මම කියනවට විනාඩි 5ක් අරගෙන පොඩ්ඩක් කතා කරලා බලන්නකෝ තමන් ගැනම myself ගැනම මම කරලා පෙන්නපු විදිහට. හැබැයි හොඳට කට ඇරලා කට අරින්න නැතුව මුකුත් කරන්න බෑ. ඔයාලා කතා කරන දේ අනිවාර්යයෙන්ම ඔයාලගේ කන් දෙකට ඇහෙන්නම ඕනේ. එහෙම නැත්නම් ඒ කියන්නේ තමන් කතා කරන දේ තමන්ගේ කනට ඇහෙන්නේ නැතුව මුකුත් කරන්න බෑ.
විශේෂයෙන්ම ඉංග්‍රීසි කියන දේ අපේ ඒ භාෂාව අපේ ඇඟට කනට හුරු වෙන්න ඕනේ. හිතෙන් ප්‍රැක්ටිස් කරලා වැඩක් නැහැ. අනිවාර්යයෙන්ම කට ඇරලා ප්‍රැක්ටිස් කරන්න. වීඩියෝ එක ඉවර වෙනවත් එක්කම ඔයාලා විනාඩි 5ක් අරගෙන චුට්ටක් කරලා බලලා වීඩියෝ එකෙන් අයින් වෙන්න කලින් පළවෙනි කමෙන්ට් එකක් දාගෙන යන්නකෝ. ඔයාලට මේ ක්‍රමය සාර්ථකයිද? මේකෙන් දෙයක් ඉගෙන ගත්තද? ඔයාලා විනාඩි 5 ප්‍රැක්ටිස් කරාම හිතුවට වඩා පොඩි අපි හිතමුකෝ දශමයක් හරි ඉහළට ආවද කියන එක. ඒ කියන්නේ ඔයාලට මේක පොඩ්ඩක් වටිනවද කියන එක මට චුට්ටක් පළවෙනි කමෙන්ට් එකක් දාගෙන යන්න. මොකද ඔයාලා එවන හැම කමෙන්ට් එකක්ම එකින් එක මම කියවනවා. ඉතින් ඒක නිසා ඒ හැමදේම මටත් දැනගන්න ආසයි. ඒක නිසා ඔයාලට ඒක වැදගත් වුණාද නැද්ද කියන එක පළවෙනි කමෙන්ට් එකක් විදිහට දාගෙන යන්න. හරි එහෙනම් අදට කියලා දෙන්න තියෙන එච්චරයි. ඉතින් මේ සතියේ ඔයාලා චුට්ටක් අරගෙන මම කියපු විදිහට පොඩ්ඩක් එක එක ටොපික්ස් අරගෙන ප්‍රැක්ටිස් කරලා බලන්න. පොඩි අයටත් පුළුවන් නම් කියලා දෙන්න. ඒකත් වටිනවා. පොඩි කෙනෙක්ට පොඩි කාලේ ඉඳලම කියලා දෙන්න. හරි. එහෙනම් ලබන සතියේ අලුත් පාඩමක් අරගෙන ඔයාලා හම්බ වෙන්න මම ආයෙත් එන්නම්. එතකන් මගේ හැම යාළුවෙක්ටම සුබ දවසක්.